අයිවන් කියලා පිළිගන්නවා සියලු දෙනාම. ඉතින් අද වීඩියෝ එක වෙන් වෙන්නේ ලොජිකල් ඔපරේටර්ස් ගැන කතා කරන්න. ඒතර ලොජිකල් ඔපරේටර්ස් කියන්නේ මොනවද? එහෙනම් අද ඒ ගැන කතා කරමු. එතකොට ලොජිකල් කියන එක. ඒතර ඒක තමයි අද අපි කතා කරන්නේ නේ. එතකොට ලොජිකල් ඔපරේටර්ස් පාවිච්චි කරන්නේ මොන හරි කන්ඩිෂනල් ස්ටේට්මන්ට් කිහිපයක් කම්බයින් කරන්න තමයි ලොජිකල් ඔපරේටර්ස් පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. දැන් අපි දන්නවා මේ කන්ඩිෂනල් ස්ටේට්මන්ට්ස් කියන්නේ මොනවද? අපි උදාහරණයක් විදිහට ගත්තොත් පහ විශාලයි 3. හරි මේක කන්ඩිෂනල් මේ කැලේ ගත්ත මේ එක්ස්ප්‍රෙෂන් එකක්. මේක අපි කියන එක්ස්ප්‍රෙෂන් එකක් නැත්නම් ස්ටේට්මන්ට් එකක් කියන්නත් පුළුවන්. ඔව්. ඒතකොට මේ එක්ස්ප්‍රෙෂන් එක ඉවැලුවේට් වෙනවා. මේක කන්ඩිෂන් එකක් ඇත්තටම. මේක ඉවැලුවේට් වෙනවා true හරි false හරි වෙනවා. ඒතකොට මේක කන්ඩිෂනල් ස්ටේට්මන්ට් එකක්. හරිද? දැන් කන්ඩිෂනල් එක්ස්ප්‍රෙෂන් එකක්. ස්ටේට්මන්ට් එකක් කියනකොට වඩා එක්ස්ප්‍රෙෂන් එකක් කියන මම කැමති විතර. ඒතර එක්ස්ප්‍රෙෂන් කන්ඩිෂනල් එක්ස්ප්‍රෙෂන් එක. හරි? ඒතකොට ඒ කන්ඩිෂනල් එක්ස්ප්‍රෙෂන් එක තව එකක් එක්ක ජොයින් කරන්න. තව එකක් මම ගන්නම්කෝ 7 විශාලයි 11. මේ දෙකම වරහන් දාන්නම්කෝ පොඩක් ක්ලියර් වෙන්න. හරිද? වරහන් දැමීම අත්‍යවශ්‍ය බලමු. අත්‍යවශ්‍ය නැහැ. එනකොට අපි දාමු පැහැදිලි වෙන්න. ඊට පස්සේ මේ දෙක මම ජොයින් කරන්න මුලින්ම AND එකකින්. දන්නා ලොජික් වල AND එකක් AND කියලා කියන ගේට් එකක් නේද? AND කියලා ලොජිකල් ඔපරේටර් එකක් තියෙනවා. මේක සහ මේක. මේක සහ මේක. සහ කියන එක තමයි AND එකේ කියන්නේ. සහ කියන තේරුම. එතකොට මේකත් true නම් සහ මේකත් true නම් මේකෙන් නිකුත් කරනවා මේ එක්ස්ප්‍රෙෂන් එකෙන් මේ සම්පූර්ණ ස්ටේට්මන්ට් එකෙන්ම නිකුත් කරනවා වැලියු මේ true හරි false හරි කියන එක. එහෙම දෙයක් වෙනවා. මේක අපි condition කියලා මම variable එකකට දාන්න. මේක දැන් print කරොත් con කියන variable එක print කරොත් මොකක්ද දෙන්නේ? false කියලා එනවා. බලමු false උනේ ඇයි කියලා. 5 විශාලයි 3. ඒක true. මේකෙන් true කියලා එකක් generate වෙනවා. මේ evaluate වෙනවා. මෙතනට true වෙනවා. හරිද? එතකොට true. අපි කොහරි සටහන් කරගමු ඒක. true එකක් තියෙනවා. true එකක්. ඊට පස්සේ මේ දකුණු අත පැත්තේ මොකක්ද තියෙන්නේ? 7 විශාලද 11. 7 විශාලද 11. නෑනේ false නේ. දකුණු අත පැත්තේ false. දෙකම true නම් විතරයි true වෙන්නේ AND එකේදී. එතකොට true and false කියන එකේ උත්තරේ false. හරි? false and false false. false and true false and true false. true and false false. true and true විතරයි true වෙන්නේ. හරි? එතකොට මේක false කියලා උත්තරය ආවේ ඒකයි. හරිද? එතකොට දැන් මෙතන අපි බැලුවොත් මේක අනිත් පැත්ත ගහලා මෙතනින් වැඩේ වැරදුනේ. හරිද? මේක මෙහෙම දැම්මොත් 7 කුඩයි 11 කියලා මේ දෙකම true වෙනවා. එතකොට true and true වෙන්නේ. එතකොට උත්තරේ true වෙන්න ඕනේ. මේ උත්තරේ true කියලා ආවා. පැහැදිලිද? උත්තරේ true කියලා. ඒතර conditional expression දෙකක් තමයි මේ තියෙන්නේ. ඒතර conditional expression දෙකක් නැත්නම් conditional statement දෙකක් join කරන්න ගන්න operator එකක් තමයි logical operator කියන්නේ. ඒ logical operator එකේ පළවෙනි එක තමයි ඔය AND කියන්නේ. AND operator එක. operator තුනක් තියෙනවා ඇත්තටම. ඊළඟ operator එක තමයි අපි කතා කරන operator. මම ඒකට variable එකක් ගන්නම් ඕනනම් ඒ variable එකක් සෙල්ලම් දාන්න පුළුවන් කියලා පෙන්නන්න. ඒක සමානයි 5. එතකොට ඒක con 2 කියලා මම ගන්නම් මේ variable එක. එතකොට ඒකේ
සෙල්ලම් දාන්න මොන වගේ දේවල්ද කරන්න පුළුවන්? ඒ කියන්නේ දැන් x විශාලයි ද 5 හෝ මේ උඩ එක සහ n කියන්නේ සහ o කියන්නේ හෝ කියන එක. හෝ කියන්නේ o කියන්නේ හෝ කියන එක. හරිද? මේක හෝ මේක කියලා කියන අදහස. එතකොට x විශාලයි 5 x කුඩායි 11. ඔහොම දානවා මේක වරහන් දැමීමත් දාන්නත් පුළුවන්. ඒතර තව වඩා ක්ලියර් මෙහෙම දැම්මත් වැරදි නෑ. ඒතර මම කන්ඩිෂන් 2 එක print කරනවා. ඒතර මේක රන් කරොත් එහෙම true ඇවිල්ලා තියෙනවා. true ආවේ කොහොමද? true ආවේ කොහොමද? ඉස්සෙල්ලා මේ කැලේ ඉවැඩුවේට් වෙනවා. x කියන්නේ 5යි. 5 මෙතනට සබ්ස්ටිටියුට් කරන්න ආදේශ කරන්න. 5 විශාලද 5? නෑනේ. 5 විශාල 5 සමානයි 5ට. නමුත් 5 විශාල නෑනේ 5ට වඩා. එතකොට මේක false වෙනවා. මේක බලන්න 5 කුඩායි 11. 5 11ට වඩා කුඩායිනේ. එහෙනම් මෙතන true වෙනවා. එතන false or true. false or true. trueම තමයි. ඒ කියන්නේ මේක මොකක් හරි දෙකෙන් එකක් සත්‍ය වුණා නම් ඇති. ප්‍රතිඵලය සත්‍ය වෙන්න. මේක හෝ මේක සත්‍ය වෙන්න. හෝ කියන්නේ ඒක. අරකේ මේක අරකයි මේක සහ මේක දෙකම true වෙන්න ඕනේ. මේක හෝ මේක සත්‍ය වෙන්න ඕනේ. එතකොට හැබැයි දෙකම අසත්‍ය වෙනවා. අපි හිතමු මේක සමානතාවය දාමුකෝ. 5 11ට සමාන නෑනේ. ඒතර මේක රන් කරොත් එහෙම දෙකම අසත්‍ය හින්දා මේ දෙකම අසත්‍ය දෙයක් හින්දා අවසාන උත්තරේ අසත්‍ය වෙනවා. හරි. ඔක තමයි O ඔපරේටර් එක. අන්තිම ඔපරේටර් එක තමයි not ඔපරේටර් එක. not operator not operator එක. not operator not operator එකේ තියෙන්නේ මොකක්ද? ඒකෙත් අපි ගමුකෝ y සමානයි 6. ඊට පස්සේ අපිට පුළුවන් මෙහෙම එකක් ගන්න. මම ඒ con 3 කියලා ගන්නම්. condition 3 එක. ඒතර ඒකේ තියෙන්නේ අපි ගත්තොත් මොකක්ද? y සමානද y නැත්තම් y අපි ගමුකෝ y සමානද y විශාලද 11 11ට වඩා විශාලද 13 ගමු 13ට වඩා විශාලද y කියන එක හරිද y 13ට වඩා විශාලද හරිද මෙතනින් එන උත්තරේ තමයි con 3 එකේ false මොකද 6 විශාලයි 6 විශාලද 3 කියලා නේ බලන්නේ 6 කුඩායිනේ 3 ඒතර මේක අසත්‍යයි ඒතර අසත්යින්ද false කියලා හැබැයි දැන් not operator එක මෙතනට කොහොමද පාවිච්චි වෙන්නේ not operator එක කොහොමද මෙතනට පාවිච්චි කරන්නේ ඒකට කරන්න පුළුවන් දෙයක් තමයි not එක පාවිච්චි කරන්න not කියලා දානවා මේක not කියලා එකක් ඉස්සරහට දාන්න පුළුවන් උකට දැන් මේක run කරොත් එහෙම true කියලා එනවා not එක ඉස්සරහට දැම්මහම මොකද වෙන්නේ y කුඩා y විශාලයි 13 එහෙම නෙමෙයිද කියලා තමයි මේ බලන්නේ y මේක නිකන් y කුඩායි 13ද කියලා බලන චෙක් කරලා බලනවා වගේ වැඩක් තමයි මෙතන වෙන්නේ ඒ කියන්නේ මෙහෙමයි දැන් මේකේ එන ප්‍රතිඵලයේ විරුද්ධාර්ථය ගැනීමම තමයි මේ not එකෙන් කරන්නේ හරිද ඒ කියන්නේ මෙතනින් true ආවොත් true එකේ not එක false මෙතනින් false ආවොත් false එකේ not එක true අර එන ඔකට අපි කියන්නේ මට ඒක නම් මතක නැහැ සිංහල වචනේ not එකේ not එකට තියෙන gate එකට තියෙන නමක් මට මතක නැහැ කොහොම හරි මේකේ ලැබෙන මේ බූල් වැලියු එකේ ප්‍රතිවිරුද්ධ එක තමයි ගන්න මෙතන not එකේදී not කියන නැත යන අර්ථයනේ එතකොට මේක නැත ඒ කියන්නේ ප්‍රතිවිරුද්ධාර්ථයනේ not කියන්නේ මේ false නම් false එකේ not එක නම් true එකේ not එක නම් false එහෙම එතකොට මේක තමයි කතන්දරේ
එතකොට මේ ටික තමයි ලොජිකල් ඔපරේටර්ස් කියන අපිට කතා කරන්න තියෙන්නේ. එතකොට ඔයාලට මොනවද ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, නොදන්න යාළුවෙක්ට දැනගන්න. එතකොට channel එක පුළුවන් නම් subscribe පාරකුත් දාන්න. මොකද එතකොට ඔයාලට මම දාන වීඩියෝස් ඔයාලා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අදට කතන්දරේ එච්චරයි. එහෙනම් හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.